ආයිබෝන් හැම දෙනාටම මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙනවා ෆෝන් එකෙන් ට්‍රේඩ් කරන කෙනෙක්ට මෙටා ට්‍රේඩ් ඇප් එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන ඉවරලා ඔයගොල්ලන්ගේ බ්‍රෝකර්ව මෙටා ට්‍රේඩ් ඇප් එකට කනෙක්ට් කරගෙන ඊට පස්සේ මෙටා ට්‍රේඩ් ඇප් එකේ බේසික් ඔයගොල්ලන්ට දැනගන්න ඕන ಜಾති වගේම ඕඩර්ස් එන්ටර් කරන්න කොහොමද කියන එක ගැන. හරි අපි ඉස්සෙල්ලාම මෙටා ට්‍රේඩ් ඇප් එක අපි ඩිවයිස් එකට ඉන්ස්ටෝල් කරගෙන ඉමු. ඒකට ඔයගොල්ලන්ට අදාළ ඇප් ස්ටෝර් එක ඕපන් කරගන්න. ඕපන් කරලා ඉවරලා මේක ඔයගොල්ලෝ සර්ච් කරන්න මෙටා ට්‍රේඩර් කියලා. එතන මම 5 එක ගන්නවා. 4 එක අවශ්‍ය කෙනෙක්ට 4 එක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් මම මේක ඉන්ස්ටෝල් දෙනවා. ඉන්ස්ටෝල් යන බොඩි වෙලාවක් යනවා. ඉන්ස්ටෝල් වුණාට පස්සේ අපි ඕපන් කරගමු. ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් මම මේක ඕපන් කරගන්නවා. මෙහෙම ඩෙමෝ account එකකට ලෝඩ් වෙනවා. මේක ලෝඩ් වෙන්න දෙන්න. එතකොට මේ එන මැසේජ් එක ඇක්සෙප්ට් කරන්න. තවත් මැසේජ් එකක් එනවා. ඒකත් ඇක්සෙප්ට් කරන්න. ආයෙ ලෝඩ් වෙනවා. ලෝඩ් වෙලා දැන් මේන් ස්ක්‍රීන් එකට ඇවිල්ලා තියෙනවා. අපි දැන් මේකට අපේ බ්‍රෝකර්ව කනෙක්ට් කරගමු. ඉතලා ඔයගොල්ලෝ දැන් ඩෙමෝ account එකක් හදලා හරි ඔයගොල්ලෝ රියල් account එකක් හරි තියෙනවා නම් ඒකට අදාළ ඩීටේල්ස් ටික දීලා මේකට ලොග් වෙන්න තියෙන්නේ. ඒකට මම මේකේ මෙනු එකට යනවා. මෙනු එකට ගිහිල්ලා ඉවරලා මැනේජ් account යටතට යනවා. ගිහිල්ලා මෙතනින් මම මේ ප්ලස් මාක් එක තියෙන ඒක ක්ලික් කරනවා. ක්ලික් කළා මෙතනින් මම බ්‍රෝකර් සර්ච් කරනවා. එතකොට මම XM බ්‍රෝකර්ගේ account එක ගත්තාම මේකට කනෙක්ට් කරන්න මම XM කියලා සර්ච් කරනවා. එතකොට XM Global Limited කියලා තියෙනවා. මම ඒක ටච් කරනවා. ටච් කරලා මෙතන මගේ login details දෙන්න තියෙනවා. ඊට පස්සේ මම මෙතනට ටයිප් කරනවා මගේ login ID එක. ඊළඟට මෙතනට ඔයගොල්ලන්ගේ password එක දෙන්න. ඊට පස්සේ මෙතෙන්ද ඔයගොල්ලන්ගේ සර්වර් එක සිලෙක්ට් කරන්න. මේක account එක හදනකොට ඔයගොල්ලන්ට සර්වර් එක මැසේජ් එකකින් එනවා. ඒ තියෙන සර්වර් එක මෙතනින් සිලෙක්ට් කරන්න. ඊළඟට save password කියන එක ටික් කරලා තියන්න. එතකොට සරින් සරේ ආයෙ password ගහන්න ඕනේ නැහැ. log වෙනකොට auto log වෙනවා. ඊට පස්සේ login කියන එක දෙන්න. හරියට log වුණා නම් මේ විදිහට ඔයගොල්ලන්ගේ balance එක සහ ඉතුරු details ටික පෙන්නනවා. ඊට පස්සේ දැන් මේ account එක ගැන select කරගන්නේ එතනින් එහාට ඒ නිසා මම මේ account එක select කරගන්නවා. ඊට පස්සේ මම මේකේ main page එකට ඉස්සෙල්ලාම යනවා. මේ codes කියන page එකට යන්න. මෙතන මේ page එකේ තමයි ඔයගොල්ලන්ට අදාළ currencies වගේම ඉතුරු pairs පෙන්වන්නේ. එතනින් ඔයගොල්ලන්ට අවශ්‍යව අලුතෙන් add කරගන්නවා නම් මෙතන මේ තියෙන plus mark එක click කරලා ඉවරලා යන්න ඕනේ. එතෙන්ට අපි එකක් add කරගමු. එතන search කරනවා මම. ඒක ඇඩ් වුණා. ඉතින් අපිට බෑක් වෙලා බලන්න පුළුවන් යටට ඇඩ් වෙලා තියෙන්නේ. ඒ වගේම අපි මේකේ තියෙන එක ඩිලීට් කරගන්නවා නම් මෙන්න මෙතන තියෙන එඩිට් බටන් එකෙන් යන්නේ. ඊට පස්සේ මෙතන මෙන්න මේ ඩිලීට් මාක් එකක් තියෙන මේකේ වාට ඩිලීට් කරන්න ඕන ඒවා සිලෙක්ට් කරලා ඉවරලා මෙතනින් ආයේ මේ ඩිලීට් බටන් එක ටච් කරාට පස්සේ ඩිලීට් වෙලා යනවා. ඔය විදිහට මේ page එකේ තියෙන ඒවා ඔයගොල්ලන්ට එඩිට් කරගන්න පුළුවන්. මේ තියෙන currency එකේ ඉඳලා ඔයගොල්ලෝ chart එකට මාරු වෙනවා නම් මේක උඩ ටච් කරන් ඉන්න. එතකොට මෙතනින් chart එකට යන්න පුළුවන්. ඊට අමතරව අලුතෙන් order එකක් දාන්න නම් ඒකටත් මෙතනින් යන්න පුළුවන්. අපි orders දාන්න මෙතනින් යන්නේ නැහැ. මම ඒක වෙනම කියලා දෙන්නම්. ඊට පස්සේ මම මෙතනින් දෙවෙනි tab එකට යනවා. දෙවෙනි tab එකේ යටතේ තියෙන chart කියන එක. එතකොට මේ තියෙන chart එක load වෙලා default candlestick chart එකක් තමයි load වෙලා තියෙන්නේ. මෙතෙන්දී interface එක ඔයා phone එකේ දාලා තියෙන කලර් ස්කීම් එක අනුව තමයි මාරු වෙන්නේ. මම black theme එක දාලා තියෙන ඉඳලා black වලින් තියෙන්නේ. මෙතනින් ඔයගොල්ලන්ට මේ candlestick colors එකම මාරු කරන්න පුළුවන්. ඒකට මේකේ empty area එකක එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ විදිහට එනවා round එක වගේ එකක්. ඒකෙන් මෙන්න මේ settings icon එක click කරන්න. එතනින් ආවට පස්සේ මේකේ මේ colors කියලා එකක් තියෙනවා. ඒකෙන් ඔයගොල්ලන්ට මේ colors මාරු කරගන්න පුළුවන් candles වල එහෙම. එතනින් මම මේ දාලා තියෙන theme එකක් ඔයගොල්ලන්ට දාලා පෙන්නන්නම්.
ඩන් කරාට පස්සේ මෙතන කලර් තීම් එකට මාරු වුණා. ඔයගොල්ලන්ට බෑග්ග්‍රවුන්ඩ් එක එහෙම මාරු කරන්න ඕන නම් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ කලර් තීම් එක වයිට් වලට මාරු කරන්න වයිට් බ්ලැක් අතර මාරු වෙන්න පුළුවන් එතනින්. මම මේක ඩිෆෝල්ට් එකටම දාන්නම් ආයෙ පාරක්. ඊට පස්සේ ඔයගොල්ලන්ට chart එක zoom in out කරගන්න පුළුවන්. අපි සාමාන්‍ය ෆෝන් එකේ zoom කරන්නේ ඇඟිලි දෙක පාවිච්චි කරලා ඒ විදිහට මේක zoom කරන්න පුළුවන්. මේ විදිහට zoom in out කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මෙතෙන්දී chart type එක එහෙම මාරු කරන්න ඕන නම් ඒක කරගන්න පුළුවන්. මේකේ MT දැනක ටච් කරන්න මේ එන රවුම් කොටසේ මේ තියෙන settings වලට යන්න. ඊළඟට මේකේ උඩම තියෙනවා line type කියලා ඒක ටච් කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට මේ අදාළ කොටස් වලට මාරු කරන්න පුළුවන්. මේක මම bar chart වලට ඔයාලට දාලා පෙන්නන්න. bar දාලා ඉවරලා මෙතනින් back වෙන්න. දැන් bar chart වලට add වෙලා තියෙනවා. ඊළඟට මම line chart එකටත් දාලා පෙන්නන්නම් මෙහෙමම. දැන් line chart එකට add වෙලා තියෙනවා. ඔය විදිහට පුළුවන් ඕගොල්ලන්ට chart type එක මේකේ වෙනස් කරගන්න. හරි ඊට පස්සේ ඕගොල්ලන්ට මොන හරි තැනක details බලනවා නම් මෙන්න මේකේ තියෙන මේ උඩ තියෙන ධන ලකුණක් වගේ තියෙන එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට වෙනම කොටසක් ඕපන් වෙනවා. ඒක ඔයගොල්ලන්ට ඕන තැන් වලට අරන් ගියාට පස්සේ ඒ තැන් වල තියෙන details price එක කොච්චරද කියන එක එහෙම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ පාරක් එතනින් උඩ තියෙන move tool එක ක්ලික් කරාට පස්සේ ඒක අයින් වෙලා යනවා. ඊට පස්සේ මෙතන මේ තියෙන currency mark එකක් වගේ ඒක ක්ලික් කරාට පස්සේ currencies අතර chart එකේ මාරු වෙන්න පුළුවන්. ඔයා අතන මුල ලිස්ට් එකේ හදලා තියෙන ඒවා අතර මේ විදිහට. ඊට පස්සේ ඔයාලට time frame එක මාරු කරනවා නම් මේකේ MT දැනක ක්ලික් කරන්න මේ එන රවුමෙන් ඔයාලට මේ තියෙන ඒවා අතර මාරු වෙන්න පුළුවන්. මේ M1 කියලා තියෙන්නේ 1 minute, M15 කියලා තියෙන්නේ 15 minute, ඊට M30 කියලා තියෙන්නේ 30 minute. අපි මෙතනින් මාරු වෙලා බලමු M15 වලට මාරු කරාට පස්සේ 15 minute වලට මාරු වුණා chart එක. M1 වලට දැම්මොත් එහෙම 1 minute වලට මාරු වුණා. ඔය විදිහට මාරු කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට chart එක time frame එක. ඊළඟට ඔයගොල්ලන්ට මේකට charts දෙකක් වගේ add කරගන්න ඕන නම් මෙන්න මෙතන තියෙන මේ කොටු දෙකක් වගේ තියෙන එක ටච් කරන්න. ඊට පස්සේ මෙතනින් මේ new window කියන එක දුන්නාට පස්සේ මෙතනින් අපිට තව එකක් add කරගන්න පුළුවන්. මේකටත් ඕන විදිහට settings මාරු කරගන්න පුළුවන්. මේක අවශ්‍ය නැත්නම් මේක ඉතින් අයින් කරන්න ඒකටම යන්න. ගියාට පස්සේ මෙතනින් අපිට මේක delete කරන්න තියෙනවා. අපිට අවශ්‍ය නැති එක. select කරලා remove කරාට පස්සේ ඒක අයින් වෙනවා. අනිත් chart එක ඉතුරු වෙනවා. හරි ඊට පස්සේ අපිට මේකෙදි ඊළඟ ටැබ් එකට යන් අපි ගියාට පස්සේ ට්‍රේඩ් යටතේ ඔයාගේ බැලන්ස් එක සහ ඉක්විටි එක පෙන්වනවා. ට්‍රේඩ් එකක් මොනවා හරි රන් වෙනවා නම් ඒකත් මේ කොටසේ තමයි පෙන්වන්නේ. ඒ වගේම ඔයාගේ හිස්ටරි එක යටතේ ගියාට පස්සේ කලින් අපි දාපු ට්‍රේඩ් එහෙම ඒ දේවල් බලන්න පුළුවන්. හරි අපි ඊළඟට බලමු ට්‍රේඩ් එකක් දාන්නේ කොහොමද කියලා. ඒකට අපි chart කොටසට එනවා. ඇවිල්ලි වෙලා මෙතන මේ කොටුවක් එක්ක ඇතුලේ දඬ ලකුණක් තියෙන්නේ. ඒක ටච් කරන්න. ආවට පස්සේ මෙන්න මේ වගේ කොටසකට එනවා ඔයගොල්ලෝ. එතනින් මෙතන උඩ පෙන්නනවා කරන්සි එක මොකක්ද කියලා. ඒ කරන්සි එක ඕනම ඔයගොල්ලන්ට මාරු කරගත්තා ඒක මෙතන ලිස්ට් එකෙන්. ඊට පස්සේ මෙතන තියෙනවා මාකට් එක්සිකියුෂන් ද පෙන්ඩින් ද කියන එක. අපි මාකට් ඕඩර් එකක් දාලා බලමු ඉස්සල්ලාම. ඊළඟට මෙතන පහළ කොටසේ තියෙනවා ඔයාගේ ලොට් එක කොහොමද කියන එක. අපි මෙතන දැන් මේ ඩිෆෝල්ට් සෙට්ලා තියෙන 0.01 මම ඒකෙන්ම දානවා. මෙන්න මේ දෙපැත්තෙන් තියෙන මේ ධන ඍණ කොටස් පාවිච්චි කරලා ඉවරලා ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ලොට් සයිස් එක මාරු කරගන්න. ඒ වගේම මෙතන ටයිප් කරලා ගන්නත් පුළුවන්. මම මෙතන 0.01ම තියන්න. ඒ වගේම ඔයගොල්ලෝ SLTP එහෙම දානවා නම් මෙන්න මේ කොටස් දෙක පාවිච්චි කරලා SLTP දාන්න පුළුවන්. ඊළඟට settings හදලා ඉවරයි. මම මෙතන buy order එකක් දානවා. එතකොට මට මෙතනින් මම buy market කියන එක තමයි දෙන්නේ. ඔන්න order එක add වුණා done කියලා message එකක් ආවා. ඊළඟට අපි trade කියන කොටසට ආවට පස්සේ පෙන්නනවා මේ විදිහට trade එක run වෙනවා. trade එක loss එකේද profit ද යන්නේ. ඊට පස්සේ මෙතන උඩ කොටසෙන් equity එක use කරලා තියෙන margin එක free margin එක margin level එක කොච්චරද කියන ඒවා ටික සම්පූර්ණ විස්තරය මෙතන trade යටතේ පෙන්නනවා. එතකොට අපි ඊළඟට බලමු දාපු ට්‍රේඩ් එක ක්ලෝස් කරගන්න කොහොමද කියලා ඉවරලා. මෙතෙන්දි මේ ට්‍රේඩ් එක උඩ ටච් කරගෙන හිටියාම මේ විදිහේ කොටසක් එනවා. එතනින් මේකේ තියෙනවා ක්ලෝස් පොසිෂන් කියලා ඉවරලා. ඒ වගේම පොසිෂන් එක මොඩිෆයි කරනවා නම් ඒකත් අපිට මෙතනින් කරගන්න පුළුවන්.
මෙතනින් අපි දැන් මේක ක්ලෝස් කරමු. ක්ලෝස් පොසිෂන් කියන එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට අලුත් එකක් එනවා. මේකෙන් ඔයාලට මෙතනින් පෙන්නනවා මේ ක්ලෝස් විත් ලොස් ද ප්‍රොෆිට් ද කියලා පෙන්නනවා. එතකොට මම මේක ක්ලෝස් කරනවා. ක්ලෝස් විත් ප්‍රොෆිට් කියලා දැන්ට පෙන්නනවා. මේක ප්‍රොෆිට් වෙන ඕඩ් එක. ඊට පස්සේ මම මේක ටච් කරනවා. ඊට පස්සේ මේක ඩන් වුණා. දැන් අපිට ඇවිල්ලා බැලුවොත් ට්‍රේඩ් යටතේ පෙන්වන්නේ නැහැ ඕඩ් එක ක්ලෝස් වෙලා තියෙන්නේ. ඊට පස්සේ හිස්ටරි එකට ගියාට පස්සේ මේ අපි දැන් දාපු ට්‍රේඩ් එක ප්‍රොෆිට් ටැග් එක ක්ලෝස් වෙලා තියෙන එක පෙන්වනවා. හරි අපි ඊළඟට දාලා බලමු පෙන්ඩිං ඕඩ් එකක්. ඒකටත් මෙතන මම ඕඩ් එක එන්ටර් කරන තැනට ගියා. ගිහිල්ලා ඉවරලා මෙතනින් මම මේ පාර සිලෙක්ට් කරනවා. මම බයි ලිමිට් එකක් දානවා. එතකොට මෙතන ඔයාලට ප්‍රයිස් එක හදන්න තියෙනවා. උඩ තියෙනවා ලොට් එක හදන්න පුළුවන්. මම මෙතනින් ටයිප් කරනවා ප්‍රයිස් එක. ටයිප් කරලා මෙතන SLTP හදන්න පුළුවන් ඔයාලට. ඒවත් දීලා ඉවරලා මෙතනින් ප්ලේස් කරන්න තියෙන ඕඩ් එක. දැන් ඕඩ් එක ප්ලේස් කරනවා. ඒක ඩන් වුණා. ඊට පස්සේ දැන් අපි ගිහින් බැලුවොත් එහෙම chart එකට මෙතන පෙන්නනවා ඔයාගේ buy limit එක මේ තියෙන්නේ. තියෙන buy limit එක මෙතන පෙන්නනවා. ඔය විදිහට ඔයගොල්ලන්ට පෙන්ඩිං ඕඩර් එකක් දාගන්න පුළුවන්. එතකොට මේ ඕඩර් එක කැන්සල් කරගන්නවා නම් ඔයගොල්ලන්ට මෙතන ට්‍රේඩ් කොටසට ගිහිල්ලා මෙතනින් මේක ඩිලීට් ඕඩර් කියන එකෙන් අයින් කරලා දාන්න පුළුවන්. ඒ වගේම තමයි මේක මොන හරි වෙනස් කරනවා නම් modify order ගිහිල්ලා ඉවරලා මෙතනට ISL TPM ඔයගොල්ලෝ දෙනවා නම් මම මෙතනට SL එකක් දෙන්නම්. ඊළඟ මම මේක modify කරනවා. මෙතෙන්ට ඇවිල්ලා බැලුවොත් එහෙම එතන ටිකක් පල්ලෙහාන් තියෙන මේක පෙන්වන්නේ නැහැ. මම ටිකක් higher time frame එකකට දාන්නම්. එතකොට පෙන්නයි. ආමේ තියෙන්නේ මෙතෙන්දී දැන් SL එක යටින් පෙන්නනවා. මේක සාමාන්‍ය PC එකෙන් කරනවට වඩා චුට්ටක් ෆෝන් එකෙන් කරද්දී අමාරුයි. සමහර දේවල් වෙනස් කරන්න එම් බෑ. ලේසියෙන් එතකොට දැන් අපිට මෙතන ටච් කරලා ඉවරලා වෙනස් කරන්න පුළුවන්කම තිබුණානේ SLTV එහෙම PC platform එකේ. මේකෙදී එහෙම කරන්න පොඩ්ඩක් අමාරුයි. ඒ වුණාට ප්‍රශ්නයක් නැහැ. ෆෝන් එකෙන් ට්‍රේඩ් කරන කෙනෙක්ට අවශ්‍ය කරන ඔක්කොම ඩීටේල්ස් මෙතන තියෙනවා. අවශ්‍ය ඔක්කොම ඔප්ෂන් මෙතන තියෙනවා. ඔයගොල්ලන්ට ඒ ටික කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට දාලා තියෙන ඕඩර් එක ඩීටේල්ස් වෙනස් කරන්න මෙතන තව පොඩි ෂෝට්කට් එකක් තියෙනවා. ට්‍රේඩ් කොටසේ ඉන්නකොට මෙතන ඔයගොල්ලන්ගේ රන් වෙන ට්‍රේඩ් එකක් තියෙනවා නම් ඒ ට්‍රේඩ් එකේ මේ දකුණු අත පැත්ත කොනේ ඉඳලා පොඩ්ඩක් වම් අත පැත්තට ටච් කරගෙන එන්න මෙන්න මේ විදිහට. එනකොට මෙතෙන්දී මේකේ තියෙන මෙන්න මේ chart එකක් වගේ තියලා තියෙන කොටසෙන් මේකේ chart එකට මාරු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ පළවෙනි එකෙන් පුළුවන් ඔයගොල්ලන්ට මේ ඕඩර් එක ඩිලීට් කරනවා නම් දැන් මෙතන මේ buy limit එක දාලා තියෙන්නේ ඔයගොල්ලන්ගේ ප්‍රොෆිට් එක රන් වෙන ට්‍රේඩ් එකක් නම් ඒ බටන් එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ඒක ක්ලෝස් කරන්න පුළුවන්. මේ වගේම තමයි මැද කොටස පාවිච්චි කරලා මේ ට්‍රේඩ් එක වෙනස්ට අදාළ සෙටින්ග්ස් වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඕඩර් එක මොඩිෆයි කරන්න පුළුවන්. ඒකත් මේකේ තියෙන තව විශේෂත්වයක් ෂෝට්කට් එකක් මෙතන ඔයගොල්ලන්ට ට්‍රේඩ් කොටසේ ඉන්නකොට වෙනස් කරගන්න තියෙන කොටසක්. හරි එතකොට මේ කොටසේදී මට ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනුනේ මේ ටික තමයි ප්ලැට්ෆෝම් එක සම්බන්ධ විස්තර ටික සහ මේකෙදි ඕඩර්ස් දාන විදිහ. ඔයගොල්ලෝ ඕඩර් සම්බන්ධ තව වැඩිපුර විස්තරයෙන් බලන්න ඕන නම් මම PC වලින් කරපු වීඩියෝ එක බලන්න. එතන තව වැඩිපුර මම ඩීටේල්ස් පෙන්නලා තියෙනවා ඕඩර් සම්බන්ධව එහෙම. හරි එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් අවසానයි. හැමෝටම ස්තුතියි. සුබ දවසක්.